ඔපචුනිටිස් මිස් කරගන්න කැමති නැති ඔයා වෙනුවෙන් තමයි අද මේ වීඩියෝ එක මම ගෙනාවේ. ඉතින් ඔයාට චාන්සස් මිස් කරගන්න ඕනේ නැත්නම් වීඩියෝ එක දිගටම බලන එක විතරමයි කරන්න තියෙන්නේ. ඉතින් මොනවද මම මේ කතා කරන්න හදන චාන්සස්? එතකොට කොහොමද මේවා ගන්න? මේ හැම දෙයක් ගැනම සම්පූර්ණයෙන් මම කතා කරනවා. ඉතින් thumbnail එක ඔයා දැක්කා වගේම ඔයාට මීම් ක්‍රියේට් කරලා ඩොලර්ස් 600ක රිවෝඩ් පූල් එකකට ඇතුළත් වෙන විදිහ, ඒ වගේම ඩොලර්ස් 30කට වඩා රිවෝඩ් එකක් ගන්න පුළුවන් ෆ්‍රී ඔපචුනිටිස් තියෙන්නේ මොන ක්‍රමය හරහාද, කොතනද, මේ හැම දෙයක් ගැනම අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා. ඉතින් මතක තියාගන්න මෙතනදි මම කරන්නේ ඔයාලව අප්ඩේට් කරන එක. මෙහෙම ඔපචුනිටිස් තියෙනවා, මෙහෙම චාන්සස් තියෙනවා, මේවා ගැන මම අප්ඩේට් කරන එක තමයි මේ වීඩියෝ හරහා මම කරන්නේ. නැත්තම් එඩියුකේට් කරන එක තමයි මේ වීඩියෝ හරහා මම කරන්නේ. ඉතින් එහෙම නැතුව මට ඔයාලට අනිවාර්යෙන් මෙහෙම රිවෝඩ් එකක් ලැබෙයි, මෙච්චර ගාණක් ලැබෙයි කියලා කියන්න බෑ. ඉතින් මෙහෙම දෙයක් තියෙනවා. මේ රිවෝඩ් එක ගන්න ඔයා මොනවද කරන්න අවශ්‍ය වෙන්නේ, මේ රිවෝඩ් එක කොයි කාලයක් තියෙනවද, මෙන්න මේ වගේ දේවල් ගැන දැනුවත් කරන්න තමයි මේ වීඩියෝස් මම ඔයාලා වෙනුවෙන් කරන්නේ. ඒ වගේම මේ අද මම කතා කරන්න හදන කැම්පේන් සමහර වෙලාවට ඔයා වීඩියෝ එක බලද්දි එන්ඩ් වෙලා තියෙන්න පුළුවන්, ඒවා ඩෙඩ්ලයින්ස් තියෙනවා. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් ඩබල් චෙක් කරන්න ඩිස්ක්‍රිප්ෂන් එක, කමෙන්ට් සෙක්ෂන් එක වගේ දේවල්. ඉතින් වැඩි කතා ඕනේ නෑ. අපි බලමු මම මේ අද කතා කරන්න හදන thumbnail එකෙත් ඔයාලා දැක්ක මේ කැම්පේන්ස් ඒ වගේම තමයි මේ රිවෝඩ්ස් ගන්න පුළුවන් චාන්සස් මොනවද කියලා. මම අද ඔයාලත් එක්ක ෂෙයා කරන්න හදන ඔපචුනිටිස් වලට ක්‍රිප්ටෝ සම්බන්ධයි. එතකොට ක්‍රිප්ටෝ කියන්නේ අපි හැමදාම කතා කරනවා වගේම හයි රිස්ක් එකක් තියෙන ඇසට් එකක්. ඒ වගේම තමයි වොලටිලිටි එකත් සෑහෙන්න වැඩි. ඒක නිසා අනිවාර්යයෙන්ම ඩිස්ක්ලේමර් ටික කියවන්න ඔයාගේ මේ ක්‍රිප්ටෝ සම්බන්ධ මොනවා හරි ඩිසිෂන්ස් ගන්න නම් ඒවා ඔයාගේ ඔවුන් රිසර්ච් එකත් එක්ක ඔයා කරන්න මතක තියාගන්න. මම කරන්නේ මං කලින් මතක් කරා වගේ මොනවාම හරි ඔපචුනිටිස් නැත්නම් ඔයාලව නොලෙජබල් කරන්න පුළුවන් දෙයක් තියෙනවා නම් ඒක අප්ඩේට් කරන එක ඔයාලා වෙනුවෙන්. ඉතින් අන්න එහෙම කන්ටෙන්ට් එකක් තමයි අද මේ කන්ටෙන්ට් එකත්. ඉතින් මං කිව්ව විදියටම හැම දෙයක්ම ඔළුවේ මතක තියාගෙන වීඩියෝ එක දිගටම බලන්න. මං ඔයාලට කිව්වා, ඒ වගේම තමයි thumbnail එකෙත් මං සඳහන් කරලා තිබ්බා, ඔයාට මීම්ස් හදලා ඩොලර්ස් 600ක වගේ රිවෝඩ් පූල් එකක් තියෙනවා. ඊටත් අමතරව තවත් ඇඩිෂනල් රිවෝඩ්ස් ගන්න පුළුවන් චාන්සස් තියෙනවා කියලා. ඉතින් මේ ඩොලර්ස් 600 කියන එක මං මෙතනදි කියන්නේ මේ රිවෝඩ් පූල් එකේ ගාන. හරිද? ඩොලර්ස් 600ක්ම ඔයාලට ලැබෙනවා කියන එක නෑ. ඒක මම ඉස්සරහට ඔයාලට පැහැදිලි කරද්දි ඔයාලට ඒ කියන්නේ එකින් එකට පැහැදිලි කරද්දි ඔයාලට ඒක සම්පූර්ණයෙන්ම තේරුම් ගන්න පුළුවන් වෙයි. හරි. ඉතින් මෙහෙම මේ ඩොලර්ස් 600ක් කවුද අපිට දෙන්නේ? ඇයි මේක අපිට නිකන්ද දෙන්නේ? නෑ, මේක අපිට නිකන් දෙන්නේ නෑ. මේකෙදි අපිට කරන්න දේවල් කිහිපයක් තියෙනවා. ඒ වගේම තමයි මේක අපිට දෙන්නේ Bybit exchange එක හරහා. දැන් ඔහොම ඉන්න ඔයාට Bybit exchange එකේ account එකක් තිබ්බද නැද්ද ඒක කිසිම අදාළත්වයක් නෑ. ඔයාට තියෙන වෙනම දේවල් කිහිපයක් කරන්න. එතකොට මේ වෙනම දේවල් කිහිපේ මොනවද? මේවා කරන්නේ කොහොමද? මේ දේවල් ගැන සම්පූර්ණයෙන්ම මම ඔයාලව අප්ඩේට් කරන්නම්. මං ඉතින් ආයේ ඔයාට එකපාරක් මතක් කරලා ඉන්නම්. මෙතනදි මම කරන්නේ ඔයාලව මේ කැම්පේන්ස් ගැන නැත්නම් මේ රිවෝඩ්ස් ගන්න පුළුවන් චාන්සස් ගැන අප්ඩේට් කරන එක. එතකොට මෙතනදි ඔයාට ලැබෙන රිවෝඩ්ස් ඒවා ගැන මට කොයි වෙලාවකවත් ගැරන්ටි වෙන්න බෑ. ඒක සම්පූර්ණයෙන්ම ඔයාගේ අතේ තියෙන දෙයක්. ඒ වගේම මේ කැම්පේන්ස් වල තියෙන රූල්ස් අනුව සමහරක් වෙලාවට ඔයාට රිවෝඩ්ස් ලැබෙන්නේ නැති වෙන්න පුළුවන්. ඒක සම්පූර්ණයෙන්ම ඔයා මේ කැම්පේන්ස් වල පාර්ටිසිපේට් වෙන විදිය අනුව වගේම එයාලගේ සෙලෙක්ෂන්ස් කරන විදිය අනුව වෙනස් වෙන්න පුළුවන්. ඒත් එක්කම ඩෙඩ්ලයින් එන්ඩ් වෙලාද කියන එක චෙක් කරන්න, ක්‍රිප්ටෝ වල රිස්ක් එක ගැනත් මතක තියාගන්න. කොහොමද මේ මම කියන විදියට ඩොලර්ස් 600ක වගේ රිවෝඩ් පූල් එකට අපිට ඇතුළත් වෙන්න පුළුවන් වෙන්නේ? ඇයි අපිට Bybit එක හරහා මේ විදියට ෆ්‍රී රිවෝඩ් පූල් එකක් නැත්තම් නොමිලේ අපිට දිනා ගන්න පුළුවන් විදියේ මේ වගේ මුදලක් වෙන් කරලා තියෙන්නේ? අන්න ඒක ගැන දැන් මම මුලින්ම පැහැදිලිව එක්ස්ප්ලেইন කරන්න. දිගටම වීඩියෝ එකත් එක්ක එන්න. ඒ වගේම තමයි වීඩියෝ එක ස්කිප් කරන්න එපා. මොකද ඉම්පෝටන්ට් තැනක් හරි නැත්තම් රිස්ක් එක ගැන ඔයාලට දැනුවත් කරන තැනක් හරි මිස් වෙන චාන්ස් එක තියෙනවා. හරි. ඉතින් මේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ මම ඔයාලට කිව්ව ඒ ඔප්චුනිටි එක. ඉතින් මෙතනදී ඔයාලට මගේ ස්ක්‍රීන් එක පේනවා ඇති. මෙතනදී කියලා තියෙනවා මීම් තරගයක් ගැන. හරිද? මෙන්න මේක ගැන තමයි මම සඳහන් කරලා තිබ්බේ. මේක ලිමිටඩ් ටයිම් එකකට තියෙන මීම් තරගයක්. ඒ වගේම මේක ලංකාවට අදාළව වෙනම රිවෝඩ් පූල් එකක් තියෙන එකක්. ඒක නිසා ඔයාලට තියෙන චාන්ස් එක වැඩි. ඒ කියන්නේ ඔයාලට මෙතනදී මුදලක් දිනා ගන්න පුළුවන් චාන්ස් එක වැඩි. ඒ කියන්නේ ග්ලෝබල් තියෙන දෙයකට වඩා ලංකාව විතරක් එක රටක් විදිහට තියෙන ඔප්චුනිටි එකක් නිසා ඔයාලට මෙතනදී මේ රිවෝඩ්ස් දිනා ගන්න පුළුවන් චාන්ස් එකත් වැඩි. ඒක ඔයාලට වාසියක් විදිහට දකින්න පුළුවන්. ඒතර මේකට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මීම් තරගය කියලා දාලා තියෙනවා. මේක සිංහලෙන්ම තියෙන එකක්. ඒතර ඔයා මේ ඇනවුන්ස්මන්ට් චැනල් එකේ නැත්තම් මේක Bybit Sri Lanka announcement channel එක මම මේක ලින්ක් එකක් දාලා තියෙනවා. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ඩොලර්ස් 150ක් වගේ රිවෝඩ් එකක් ඔයාලට ගන්න චාන්ස් එකක් තියෙනවා. මේ මැක්සිමම් ඒ කියන්නේ පළවෙනි තැනට හම්බ වෙන රිවෝඩ් එක විතරයි මේ දාලා තියෙන්නේ. ඊට පස්සේ තව තියෙනවා දෙවෙනි තැනට ඩොලර් 100යි, ඒ වගේම තමයි තව 75 තවත් තියෙනවා චාන්සස්. මං ඒවා ගැන කියනවා. ඔක්කොම ඩොලර්ස් 600ක වගේ රිවෝඩ් එකක් ඔයාලට ගන්න චාන්ස් එක තියෙනවා. ජස්ට් ඔයාලට මෙතනදී පෝස්ට් එකක් දාලා මේ. පෝස්ට් එක මීම් පෝස්ට් එකක් වෙන්න ඕනේ. එතකොට මේකට අදාළව මෙයාලගේ රූල්ස් තියෙනවා. මේ රූල්ස් වලට අනුව මීම් පෝස්ට් එක දාලා තිබ්බොත් විතරක්ම, ඒ විතරක් නෙමෙයි, මෙතනදී ඕන කරන හැම දෙයක් ගැනම මම කියන කියන්නේ මීම් එකක් හදන්න ඔයා දන්නේ නැත්නම් ඒක හදාගන්න ඕන කරන ටූල්ස් ගැනත් මම ඔයාලට පැහැදිලිව කියන්නම්. එතකොට මේක විතරක් නෙමෙයි මෙතන තියෙන වාසිය, මීට අමතරව මෙයාලගේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ මීම් තරගෙත් එක්ක, ඒ කියන්නේ මේ තියෙන මීම් කම්පිටිෂන් එකත් එක්ක මෙයාලා කියලා තියෙනවා මෙන්න මේ golden month referral campaign කියලා ඔප්ෂන් එකක්. මෙන්න මේකත් සෑහෙන ඉම්පෝටන්ට්. මම මේක ගැනත් ඔයාලට එක්ස්ප්ලেইন කරන්නම්. මේකෙදි ඔයාලට චාන්ස් එක තියෙනවා වැඩිපුර රිවෝඩ් එකක් ගන්න. මේ රිවෝඩ් එක කොහොමද ලැබෙන්නේ? ඒ වගේම තමයි මේ රිවෝඩ් එක ගන්න පුළුවන් චාන්ස් එක කොහොමද තියෙන්නේ කියන එක මම දැන් ඔයාලට පෙන්නන්නම්. ඉතින් මෙන්න මේ විදිහට ඔයාලට ආවට පස්සේ බලා ගන්න පුළුවන් trade to share dollars ලක්ෂයක් get to $13 per refer කියලා මෙතනදී අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේක කොහොමද වෙන්නේ කියන එක මං කියන්නම්. මෙතනදී ඔයා හිතන්නකෝ ඔයාට මේ වෙද්දි Bybit account එකක් නැත්නම් ඔයාට Bybit account එකක් හදාගත්තොත්, හරිද? අලුතෙන් Bybit account එකක් හදාගෙන මෙතන ඔයාට බලා ගන්න පුළුවන් ඩොලර් 100ක් ඔයා ඩිපොසිට් කරොත්, දැන් මේ ඔයා ඩිපොසිට් කරන්න කියලා නෙවෙයි කියන්නේ, මම මේ ඔපචුනිටි එක ලැබෙන විදිය ගැන, නැත්නම් මේ චාන්ස් එක ගන්න පුළුවන් විදිය ගැන ඔයාට පැහැදිලි කරන්න. ඔයා ඩිපොසිට් කරනවද නැද්ද කියන එක සම්පූර්ණයෙන්ම ඔයාගේ ඕන් ඩිසිෂන්ස් එක්ක තීරණය කරන්න පුළුවන්. හැබැයි එහෙම කරොත් ඔයාට ලැබෙන රිවෝඩ් එක මෙන්න මේ වගේ ඔයා ඩොලර්ස් 10ක් ලැබෙනවා. ඒ කියන්නේ ඩොලර් 100 ඩිපොසිට් කරාට පස්සේ ඊට පස්සේ ඔයා ඩොලර්ස් 500ක ට්‍රේඩ්ස් මොනවා හරි ගත්තොත්, ඒ කියන්නේ ෆියුචර් හරි කැමති විදිහට ඔයාට ට්‍රේඩින් වොලියුම් එකක් හදන්න පුළුවන් නම් තව ඩොලර්ස් 15ක් එක්ස්ට්‍රා ලැබෙනවා. ඒ වගේම මේ ටික ඔක්කොම අන්ලොක් කරගත්තට පස්සේ ඩොලර්ස් 30ක් ලැබෙනවා. ඒක ඩොලර්ස් 30ක් වෙනකන් ලැබෙන්නේ මට. ඒ වගේම ඔයාට ඩොලර්ස් 25ක් වෙනකන් ලැබෙනවා. හරි, මම මේක ගැන ඔයාට පැහැදිලි කරන්නම්. ඒ වගේම තමයි මේකේ තියෙන ඇනවුන්ස්මන්ට් එක පෙන්නපුවම ඔයාට මේක තවත් පැහැදිලි වෙයි. ඉතින් ඔන්න ඔයාට දැන් මේ කැම්පේන් එක බලා ගන්න පුළුවන් වුණා. මෙතනදි කරන්න අවශ්‍ය වෙන්නේ මොනවද ඔයාට මේ ඩොලර්ස් 25 ගන්න? ඔයා ජස්ට් ඇකවුන්ට් එකකින්, ඒ කියන්නේ රෙෆර් කෙනෙක්ගේ ඇකවුන්ට් එකකින්, ඒ කියන්නේ මගේ ඇකවුන්ට් ලින්ක් එකකින් හරි කමක් නෑ, ඇකවුන්ට් එකක් හදනවා නම් ඒක ඔයාගේ ඕන් රිසර්ච් එක කරන්න. ඒ වගේම තමයි ඔයා මේකේ රිස්ක් එක ගැන හිතලා මතල කරන්න. මෙතන ට්‍රේඩ් කරන්න තියෙන, එතකොට ට්‍රේඩ් කරද්දි එතන රිස්ක් එකක් තියෙනවා. ඒ රිස්ක් එක ඔයාලට මැනේජ් කරන්න පුළුවන් නම් කරන්න. එතෙන්දි ඔයාලට පුළුවන් ඩොලර්ස් 25ක් දිනා ගන්න. ජස්ට් ඇකවුන්ට් එකක් හදලා ඒකට ඩොලර් 100ක් දාපුවම ඩොලර්ස් 10යි. ඊට පස්සේ ඔයා ට්‍රේඩින් වොලියුම් එකක් හදුවට පස්සේ ඩොලර්ස් 15ක් හම්බ වෙනවා. එතකොට ඔක්කොම 25ක් වෙන්න. දැන් මම මේක තවත් ඔයාලට එක්ස්ප්ලেইন කරන්නම්. මෙයාලගේ තියෙන ඇනවුන්ස්මන්ට් එකට ගිහිල්ලා මේ තියෙන ඇනවුන්ස්මන්ට් එකට ආවට පස්සෙත් ඕක ගැන තමයි පැහැදිලිවම මෙයාලා සඳහන් කරලා තියෙන්නේ. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් share the gift of crypto Bybit 20 days of extra reward is live කියලා මෙතනදී පැහැදිලිව සඳහන් කරලා ඊට පස්සේ මෙතන ඩිස්ක්ලේමර් ටිකක් දාලා මෙයාලා පහළින් පහළට මේ කැම්පේන් එක ගැන සඳහන් කරලා තියෙනවා. මේකෙදි ඔයාලට පේනවා ඇති මේක තියෙන්නේ මාර්ච් 5 වෙනිදා ඉඳලා 25 වෙනිදා වෙනකම් විතරයි. එතකොට ඔයා මේ වීඩියෝ එක බලන් ඊට පස්සේ නම් ඔයාට මේ වෙද්දි මේ කැම්පේන් එක එන්ඩ් කියලා දැන් තේරෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන ඔයාට පේනවා ඇති රෙජිස්ටර් වෙලා ඔයාට ඔයාගේ යාළුවෙක්ගේ රෙෆරල් ලින්ක් එකකින් රෙජිස්ටර් වෙලා ඩොලර් 100ක් දාපුවාම ඊට පස්සේ 500ක ට්‍රේඩින් වොලියුම්ස් ඔයාට හදන්න පුළුවන් නම් ඔයාට, ඒ කියන්නේ රෙෆර් කරන කෙනාට ඩොලර්ස් 30ක්, ඒ වගේම තමයි ඔයාගේ යාළුවාට ඩොලර්ස් 25ක් ලැබෙනවා. ඉතින් ඔය විදිහට තමයි මෙතනදි මේ කැම්පේන් එකේ රිවෝඩ්ස් ලැබෙන්නේ. දැන් මේ කැම්පේන් එක ගැන නෙවෙයි අද මං කතා කරන්න හදන්නේ. හැබැයි ඔයාට මේ කැම්පේන්ස් ගැන මේ පැහැදිලි කරේ මුලින්ම. හරි, දැන් අපි මේ අද කතා කරන්න හදපු මේන් ටොපික් එක වෙන මීම් කැම්පේන් එක පැත්තට යමු. මේකෙදි ඔයාට ඕල්ඩ් ඇකවුන්ට් ද නිව් ඇකවුන්ට්ස් ද ඔයා ඩිපොසිට් කරන්න හදන මේ කිසි දෙයක් නෑ. ජස්ට් ඔයාට ක්‍රියේටිව් මීම් එකක් හදන්න පුළුවන් නම්, එතනින් පස්සේ ක්‍රියේටිව් මීම් එකට අමතරවත් තව රිවෝඩ්ස් තියෙනවා. ක්‍රියේටිව් මීම් එකක් හදන්න පුළුවන් නම් එතන ඉඳලා ඔයාට රිවෝඩ්ස් ගන්න පුළුවන් චාන්සස් තියෙනවා. දැන් මම මෙන්න මේක ගැනත් ඔයාට පැහැදිලිව පෙන්නන්නම්. මුලින්ම මේ පෝස්ට් එකේ තියෙන විදිහට ඔයාට බලා ගන්න පුළුවන්. ඔයාට අවශ්‍ය වෙනවා මීම් එකක් හදන්න. මුලින් ඔයා මෙන්න මේකට ඔයාට ඕල්ඩ් ඇකවුන්ට් එකක් තියෙනවද නැත්නම් ඩිපොසිට් කරපු හරි නැති හරි ඇකවුන්ට් එකක් තියෙනවද කියන එක අදාළ නෑ. ජස්ට් Bybit account එකක් තියෙන්න ඕනේ. Bybit account එකක් තියෙනවා නම් මේකට ඔයා පාර්ටිසිපේට් වෙන්න ජස්ට් ගිහිල්ලා ඉවරලා මේකේ රෙජිස්ටර් කියන බටන් එක තියෙනවා. ඒක උඩ ඔබන්න. එච්චර. හරිද? එතෙන්දී ඔයා ඩිපොසිට් කරන්නවත් ඒ කිසි දෙයක් අවශ්‍ය නෑ. ඊළඟ ස්ටෙප් එක විදිහට ඔයා මීම් එකක් හදන්න ඕනේ. හරිද? මේ මීම් එක හදන කතන්දරේ අපි පොඩ්ඩක් පැත්තකින් තියමු. ඊට පස්සේ ඔයාට මෙන්න මේ තියෙන, ඔයාට බලා ගන්න පුළුවන් හැෂ්ටැග් එක තියෙනවා. මෙන්න මේ හැෂ්ටැග් එක ඇඩ් කරලා Bybit Sri Lanka X account එක. ඒ කියන්නේ Twitter account එක ඔයාට ටැග් කරන්න වෙනවා. ඉතින් මේ විදිහට ටැග් කරලා ඉවරලා ඔයාට පුළුවන් පෝස්ට් එකක් දාන්න. ඊට පස්සේ ඒ පෝස්ට් එක මේ ෆෝරම් එකට ඇඩ් කරන්න තියෙන්නේ. ඉතින් අපි ඒක අන්තිමේටම කතා කරමු. ඉතින් ඔය ටික කරොත් එහෙම ඔයාට පුළුවන් මේ තියෙන චාන්ස් එකට නැත්නම් මේ තියෙන ඔපචුනිටි එක ඇතුළට ඇතුළත් වෙන්න, නැත්නම් මේ තියෙන රිවෝඩ් පූල් එක ඇතුළට යන්න. හරි. ඉතින් කොහොමද මේ මීම් කැම්පේන් එක ගැන? ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදි මීම් කොන්ටෙස්ට් කියලා මෙතන වෙනම මේ ගැන සඳහන් කරලා තියෙනවා. මෙතනදි ඔයාලට මේ කියලා තියෙන විදියට නම් ඔයාගේ යාළුවෙක්ව මේ තියෙන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ යාළුවෙක්ව ක්‍රිප්ටෝ ඇතුළට එන විදියේ ඔයාට පෝස්ට් එකක් හදන්න තමයි තියෙන්නේ. මෙතනදි Bybit ගාව ගන්න ඕන කියලා අවශ්‍යතාවයක් නෑ. හැබැයි ඔයාලට Bybit ගාව ගන්න පුළුවන් නම් ඒත් ප්‍රශ්නයක් නෑ. ඒ කියන්නේ මේක ෆනි මීම් එකක්. හරිද? ඒ විදිහට මීම් එකක් හදන්න තියෙන්නේ. ඒතර මීම් එක ඔයා හැදුවොත් ඔයාට මෙන්න මේ විදිහට රිවෝඩ්ස් ලැබෙනවා. ඔයාට ඊට පස්සේ මෙයාලා කියලා තියෙන විදිහට මේ ටික ටැග් කරලා දාන්න. ඊට පස්සේ ටැග් කරලා දැම්මට පස්සේ ඔයාට ෆස්ට් ප්ලේස් එකට ආවොත් මෙතනදී මේ XAUT කියලා තියෙන ගෝල්ඩ්ස්. ඒතර ගෝල්ඩ්ස් වලින් $150ක් ලැබෙනවා. ඊට පස්සේ $100ක්, $75ක් තර්ඩ් ප්ලේස් එකට. ඊට පස්සේ මෝස්ට් ඔරිජිනල් පෝස්ට් එකට $75ක්. එතකොට මෙයාලා මේවා සම්පූර්ණයෙන් පැහැදිලිවම ක්ලියර් ඔයාට බලා ගන්න පුළුවන් වෙන විදිහටම තමයි මෙයාලා සම්පූර්ණයෙන්ම ෆිල්ටර් කරන්නේ. ඔයාට මේ තියෙන හැෂ්ටැග් එකත් එක්ක තියෙන පෝස්ට් හැම එකක්ම විසිබල් නේ. X එකට ගියාට පස්සේ ඔයාටත් ඒතර බලා ගන්න පුළුවන් කාට කාටද මේවා යන්නේ කියලා. ඊට පස්සේ රැන්ඩම් ඩ්‍රෝ එකකින් $75ක්, ඒ වගේම තමයි තව මෙතනදී හොනරබල් මෙන්ෂන්ස් කියලා වෙනම $10 ගානේ 5 දෙනෙක්ට දෙනවා. කොහොම හරි මේ ඔක්කොම ලැබෙනවා. ජස්ට් ඔයා මීම් පෝස්ට් එකක් හදලා දැම්මොත් එහෙම රේ රිවෝඩ් පූල් එක ඇතුළට ගියාම හරිද, මේක අනිවාර්යෙන් ලැබෙන්නේ නෑ, මං කියන්නේ ලැබෙන චාන්ස් එකක් තියෙනවා. හරි, එතකොට දැන් ඔයාට ප්‍රශ්නයක් ඇති කොහොමද මීම්ස් හදන්නේ? අපිට මීම්ස් හදන්න කිසිම අත්දැකීමක් නෑ. හරි, ඒක මම ඔයාට කියන්නම්. දැන් මෙතන ඔයාට පල්ලෙහෙන් දීලා තියෙනවා පේනවද? මේ පෝස්ට් එකේම දීලා තියෙනවා. මම මේ පෝස්ට් එකේ ලින්ක් එක දාන්නම්. මීම්ස් හදන්න මේ ටූල් එක යූස් කරන්න කියලා. ඉතින් මේ ටූල් එක ටච් කරාට පස්සේ මේක ෆ්‍රී ටූල් එකක්. මේ ටූල් එක ඇතුලේ ඔයාට මෙන්න මේ වගේ මීම් ටෙම්ප්ලේට් තියෙනවා. එතකොට මෙන්න මේ මීම් ටෙම්ප්ලේට් වලට ඔයාට පුළුවන් කැමති දෙයක් ඇඩ් කරන්න. මේක ක්‍රියේටිවිටි එක ඔයාගේ දේ තියෙන. දැන් මට මේක කියන්න බෑ මේ දේ ඇඩ් කරන්න කියලා. හැබැයි ඔයාට තේරෙනවනේ. ජස්ට් ඔයාගේ යාළුවෙක්ව ඉම්ප්‍රෙස් වෙන විදිහට මීම් එක ඇතුලේ ක්‍රියේටිවිටි එක හදන්න තියෙන්නේ. ඉතින් මෙතනදි මීම් ටෙම්ප්ලේට් ඕන තරම් තියෙනවා. මේ මීම් ටෙම්ප්ලේට් මදි නම්, හරිද? මේ මීම් ටෙම්ප්ලේට් මදි කියලා ඔයාට හිතෙනවා නම් ඔයාට මෙතනදි මේකට ඇඩ් කරගන්නත් පුළුවන්. මෙන්න මෙතන තියෙනවා. ඔයාට මේකට ඇඩ් කරගන්නත් පුළුවන් මීම් ටෙම්ප්ලේට්. මෙතන මෙන්න මේ අප්ලෝඩ් නිව් ටෙම්ප්ලේට් කියලා තැන ඔයාට අප්ලෝඩ් කරගන්නත් පුළුවන්. හරිද? ඉතින් මෙන්න මේ විදිහට ඔයාට මීම් ටෙම්ප්ලේට් සෑහෙන ගොඩක් මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ මීම් ටෙම්ප්ලේට් යූස් කරලා ඔයාට හොඳ ක්‍රියේටිවිටි එකෙන් හදන්න තියෙන පෝස්ට් එකක්. ඉතින් මම ජස්ට් මම හදපු පෝස්ට් එකක් ඔයාලට පෙන්නන්නම්. දැන් මෙතනදි මේ පෝස්ට් වල කොහොමද වැටෙන්නේ කියලා මම නිකන් ඔයාලට පෙන්නන්නම්. මම මෙතන නිකන් Bybit කියලා දාන්නම්. ඒක මෙන්න මෙතන මං ගිහිල්ලා බලලා නිකන් මෙතනදි Bybit කියලා දාන්න. ඊට පස්සේ මෙතන මං දාන්නම් මීම් කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කොයි විදිහටද මේක පෙන්වන්නේ කියලා. දැන් ඔයාලට මෙන්න මේ බලා ගන්න පුළුවන් වෙන විදිහට ඔයාලට ගොඩක්ම ලේසියෙන් මේක ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට තියෙන ජෙනරේට් මීම් කියන එක ටච් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න එක විතරයි. මං ඩවුන්ලෝඩ් කරගත්ත ඒවා ටිකකුත් ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන ජස්ට් මම ජෙනරේට් කරගත්ත මීම් එකක් ඔයාලට පෙන්වන්න ඕන නිසා. ඉතින් මෙන්න මේ වගේ ඔයාලට මීම්ස් හදන්න තියෙන්නේ. ඊට පස්සේ මීම්ස් ඔයාලට ටැග් කරලා දාන්න තියෙන්නේ මෙයාලා කියලා තියෙන පිළිවෙලට. ඉතින් ඒ පිළිවෙල ගැනත් මං හිතනවා ආයෙ අමුතුවෙන් ඔයාලට පෙන්වන්න ඕනේ නැති වෙයි කියලා. ඉතින් ඔයාලට X එකේ ඒ ගැන දාන්න තියෙන්නේ. ඉතින් ඒක ඔයාලට තේරෙන්නේ නැත්නම් කොයි පිළිවෙලට දාන්න ඕන කියලා තේරෙන්නේ නැත්නම් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම ඔයාට මොකක් හරි වෙන ඩවුට් එකක් තියෙනවා නම් මට DM එකක් දාන්න පුළුවන්. අපේ Telegram channels links ඒ හැම දෙයක්ම පහළ මම දාලා තියන්නම්. ඉතින් ඔය ඔපචුනිටිස් දෙක ගැන තමයි මට අප්ඩේට් කරන්න ඕනේ. පළවෙනි ඔපචුනිටි එක ඔයාට මතක ඇති ගෝල්ඩන් රෙෆරල් ඉවෙන්ට් එකක් තියෙනවා. එතකොට ඒ ඉවෙන්ට් එකේදී ඔයාට මොනවත් කිසි ප්‍රශ්න නෑ. ඔයාට තියෙන්නේ ඇකවුන්ට් එකක් Bybit එකේ ඇකවුන්ට් එකක් නැත්නම් ඇකවුන්ට් එකක් හදාගෙන එතෙන්දී ඔයාගේ යාළුවෙක් ඉන්වයිට් කරනවා නම් ඉන්වයිට් කරන්න. ඒක ඔයාට ඔයාගේ කැමැත්ත මත කරන්න පුළුවන්. ඊට පස්සේ ඩිපොසිට් කරන එක නැත්නම් ඒකත් ඔයාගේ කැමැත්ත මත ඒ විදිහට ඩිපොසිට් කරොත් ඩොලර්ස් 10ක් ලැබෙනවා. ඊට පස්සේ ඩොලර් 500ක් හදාගත්තොත් එහෙම ට්‍රේඩින් වොලියුම් එකට තව ඩොලර්ස් 15ක් හම්බ වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාට ඩොලර්ස් 30ක් වෙනකන් ලැබෙනවා ඔය සම්පූර්ණ ක්වොලිෆයිඩ් රෙෆර් කෙනෙක් ඔයා ඇඩ් කරොත් එහෙම. ඉතින් ඔන්න ඔය විදිහට ඔයාට ඩොලර්ස් 30ක් ගන්න චාන්ස් එක තියෙනවා පළවෙනි ඔපචුනිටි එක විදිහට. දෙවෙනි ඔපචුනිටි එක තමයි මෙතනදී ඔයාට කම්ප්ලීට්ලි ෆ්‍රී. එතකොට ඔයාගේ අතේ තියෙන මුදලත් නැති වෙන්නේ නැති නිසා රිස්ක් එක ගොඩක් අඩුවෙන් තියෙනවා. ඔයාට මීම් කැම්පේන් එකට පාටිසිපේට් වෙන්න චාන්ස් එක තියෙනවා. ඉතින් මෙතනදී ඔයාට කරන්න තියෙන්නේ ටෙම්ප්ලේට් එකක් අරගෙන මීම් එකක් හදන එක මීම් එක හදලා ඉවරලා ඔයාගේ X එකේ පෝස්ට් කරන එක මෙයාලා කියලා තියෙන පිළිවෙලට එහෙම පෝස්ට් කරොත් එහෙම ඔයාට ඩොලර්ස් 600ක රිවෝඩ් පූල් එකකට ඇතුළත් වෙන්න චාන්ස් එක තියෙනවා. ඉතින් ඔය ටික ඔයා කරා කියන්නේ ඔයාට මේ රිවෝඩ්ස් පූල් දෙකක් තියෙනවා. එතකොට මේක ඇතුලේ යම් කිසි මුදලක් දිනා ගන්න ඔපචුනිටි එකක් හදාගන්න නැත්නම් චාන්ස් එකක් හදාගන්න මේ වෙද්දි පුළුවන්. හැබැයි මේක මම කිව්වා වගේම කාලයක් විතරයි තියෙන්නේ. ඒ කියන්නේ මේක ඩෙඩ්ලයින් එකක් තියෙනවා. එතකොට මේ ඩෙඩ්ලයින් එක එන්ඩ් වෙන්න කලින් ඔයා කරනවා නම් කරන්න. ඒ වගේම තමයි මං කිව්ව දේවල් මතක තියාගන්න. ක්‍රිප්ටෝ රිස්ක් එකක් තියෙනවා, ඩිස්ක්ලේමර්ස් කියවන්න. ඒ වගේම තමයි මම මේ දේවල් ඔයාලව අප්ඩේට් කරන්න කියනවා මිසක් මට මෙතන රිවෝඩ් එකක් අනිවාර්යෙන් මෙච්චරක් මෙච්චරක් ලැබෙයි කියලා කියන්න නම් කොහෙත්ම බෑ. ඒක සම්පූර්ණයෙන්ම ඔයාගේ අතේ වගේම මේ ටීම් එක අතේ, ඒ කියන්නේ Bybit team එක අතේ තියෙන දෙයක්. ඉතින් වීඩියෝ එකෙන් ඔය දේවල් ටික තමයි මට ඔයාලත් එක්ක ෂෙයා කරගන්න ඕනේ. මං හිතනවා මං වීඩියෝ එක කරපු දේ සම්පූර්ණ වුණා කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක මෙච්චර ලයික් එකතු වෙලා හිටියට ගොඩක් ස්තුතියි. තවත් අලුත්ම වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්..